හැම දෙනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. ඉවල්කඳුර ශ්‍රී ජය බෝධි විහාරස්ථානයේ ඉවල්කඳුර අලුත් පන්සලේ ගරු විහාරාධිපති ශාස්ත්‍රපති පණ්ඩිත පූජ්‍ය නෙටුගම ධම්මවිසුද්ධි අපගේ නායක හාමුදුරුවන් වහන්සේගේ ජන්මදින සැමරුම වෙනුවෙන් අද සවස 4ට පමණ ගිතෙල් පහන් පූජාමය පින්කමක් සිදු කරන්නට බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ ඔබට දකින්න ලැබෙන්නේ ඒ සඳහා මේ ධර්මාසන මස්තකයේ සූදානම් කිරීමේ කටයුතු, ඒ ආසන පිළියෙල කිරීමේ කටයුතු සිදු කරන අවස්ථාව. ඉතින් මේ කටයුත්තට විහාරස්ථානයේ වැඩ වාසය කරන පොඩි හාමුදුරුවන් වහන්සේලා ඒ වගේම දායක පින්වතුන් අපිට මේ සඳහා මූලිකත්වය අරගෙන ඒ සඳහා කටයුතු සිදු කරනවා. ඉතින් ඒ වගේ තමයි විශේෂයෙන් මතක් කරන්න ඕන මේ කිදෙල් පහන් පූජාමය පින්කම සිදු කරන්නේ වලේගොඩ ශ්‍රී සුගතාරාම විහාරස්ථානයේ රාජකීය පණ්ඩිත වලේගොඩ සුමංගල පණ්ඩිත හාමුදුරුවන් වහන්සේ විසින් තමයි සිදු කරනු ලබන්නේ. ඉතින් කාරුණික පින්වත් ඔබ හැම දෙනාටම ආරාධනා කරනවා මේ අද සවස 3 පමණ වෙන විට විහාරස්ථානයට පැමිණි වතාවත් ආදී කටයුතු නිරත වෙලා නියැලිලා මේ පින්කමට සහසම්බන්ධ වෙන ලෙස කාරුණිකව සිහිපත් කර සිටිනවා. ඔබ හැම දෙනාටම තෙරුවන් සරණයි.